සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ අලුත් වීඩියෝ එකට. මම මේ වීඩියෝ එකෙන් යාලා තියෙනවා ඔයාලට HTML ගැන පොඩි හැඳින්වීමක්. හරි. අතන HTML ගැන අපි කතා කරනකොට HTML ඇයි වැදගත් වෙන්නේ? HTML වල users HTML වල තියෙන සවස් option settings එක මේ වීඩියෝ කතා කරනවා. ඔයාලා channel එක subscribe කරලා එකතු වෙලා ඉන්න. හරි. HTML කියන්නේ මොකද? ඒ දිග තේරුම ගත්තොත් hypertext markup language. ඉතින් මේ HTML මොකටද අපි use කරන්නේ? ඇත්තටම මේ HTML ගොඩක් වැදගත් වෙනවා අපේ මේ web developers ලට. web page එක structure එක ඒ වගේ ඒ තරම් නෙමෙයි ගොඩක් කියන සමහර caps වල පවා මේ structure එක හදන්න මේ HTML use වෙනවා. ඉතින් මේ HTML ගැන වැදගත් කරුණු කිහිපයක් මේ වීඩියෝ එක අපි ඉස්සරහට කතා කරනවා. මොකක්ද මේ ස්ට්‍රක්චර් එක? ස්ට්‍රක්චර් එක ඇත්තටම ගත්තොත් අපි මම කලින් කිව්වා වගේ ඇත්තට වෙබ් පේජ් එක ස්ට්‍රක්චර් එක හදන්න වෙබ් පේජස් වල බේසික්ස්ම දේවල් හදන්න මේ ස්ට්‍රක්චර් එක තමයි යූස් වෙන්නේ. ඇත්තටම මේ HTML වල බේසික්ස්ම දේවල් ගත්තොත් HTML tag එක, doc type tag එක, header tag එක ඒ වගේ දේවල් තමයි මේකේ ස්ට්‍රක්චර් එක විදිහට අපි ගණන් ගන්න. මොකද්ද මේ tags and elements කියන්නේ? ඉතින් අපි සාමාන්‍යයෙන් HTML කෝඩ් කරන්න අපි දන්නවා tag zone. කියන්නේ call ඒ tag වලින් තමයි අපි run කරන මේක අපි කෝඩ් කරන develop කරන බලාපොරොත්තු වෙබ්සයිට් එක කෝඩ් වෙන්නේ run වෙන්නේ. ඉතින් අතරම මේ tags and elements කියවම අන්න ඒවා තමයි අයත් වෙන්නේ. මොකද්ද මේ multimedia support කියන්නේ? multimedia support කියන්නේ අපි දන්නවා අපි web page එකක් හදනකොට images, audios, background videos, photos වගේ දේවල් අපිට අප්ලෝඩ් කරන්න ඕනේ. ඉතින් මේවා අප්ලෝඩ් කරන්න නම් අපිට මේ HTML කියන කෝඩ් එකෙන් හොඳ සපෝට් එකක් තියෙන්න ඕනේ මේ මීඩියාස් ඇඩ් කරන්න. කියන්නේ audios වගේ images ඒවා ඇඩ් කරන්න. ඉතින් HTML වල මෙන්න මේ අවශ්‍යතාවය අපිට ලේසියෙන් සපුරා ගන්න පුළුවන් කෝඩ්ස් වලින්. ඊළඟට link ගැන කතා කරමු. ඇත්තටම මේ links කියන්නේ අපි දන්නවා HTML වල ප්‍රධාන වශයෙන්ම කෝල් වෙනවා hyperlinks. ඒ කියන්නේ අපි දන්නවා hypertext markup language ඒ වගේ මේකේ links කරන ක්‍රමයක් තියෙනවා hyperlink කියලා. ඉතින් මේ hyperlink ක්‍රමය භාවිතා කරලා අපිට පුළුවන් අපේ link එක add කරගන්න විතරක් නෙමෙයි අපිට පුළුවන් මේ hyperlink කියන එක use කරලා HTML file එකකින් තවත් HTML file එකකට යන්න. ඉතින් මේ පිළිබඳව වැඩි විස්තර මම ඉස්සරහට videos වලින් ගෙන අනිවාර්යෙන් මේ videos බලන්න channel එක subscribe කරන්න. හරි ඉතින් HTML users මොනවද අපි දැන් කතා කරන්නේ. ඉතින් මම කලින් කිව්වා වගේ structure හදන්න අපිට ගොඩක් වැදගත් වෙනවා. ඒ වගේම content presentations හදන්න අපිට ගොඩක් වැදගත් වෙනවා. ඒ වගේම hyperlinking ඒ කියන්නේ සාමාන්‍ය web pages ඒ වගේ දේවල් වලට තමයි. ඉතින් forms and inputs හදන්න feedbacks again faculty sign up researchers and engines වගේ හදන්න අපිට ගොඩක් වැදගත් වෙනවා. ඉතින් semantic markup එක කියන්නේ HTML වලින් semantic elements, meanings, improvement, accessibilities වගේ ඒවා කෝල් කරලා අපිට හදා ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ අපි කතා කරමු HTML වලින් අපිට හම්බෙන job opportunities. ඒ කියන්නේ HTML ඉගෙන ගත්තට පස්සේ අපිට ලැබෙන job opportunities. අතන HTML විතරක් ඉගෙන ගත්ත කියලා අපිට මේක හම්බෙන්නේ. අපිට තවත් CSS, JavaScript වගේ ඒවත් වැඩි දියුණු කරගන්න වෙනවා. ඉතින් HTML වලින් මුලින්ම web developer කෙනෙක් වෙන්න පුළුවන්. ඊට පස්සේ front end developer කෙනෙක් වෙන්න පුළුවන්. web designer කෙනෙක් වෙන්න, content manager කෙනෙක් වෙන්න, email developer කෙනෙක් වෙන්න, CEO specialist කෙනෙක් වෙන්න, UX UI designer කෙනෙක් වෙන්න, technical support දෙන specialist කෙනෙක් වෙන්න, digital marketer කෙනෙක් වෙන්න, freelancer කෙනෙක් වෙන්න වගේ මේ job opportunities අපිට HTML ඉගෙන ගත්තම හම්බ වෙනවා. හරි. ඉතින් HTML පිළිබඳ පොඩි දැනුමක් මේ වීඩියෝ එකෙන් මම ගෙනාවා. ඉතින් HTML කෝඩින් පිළිබඳව තවත් වැඩි විස්තර මම ඉස්සරහා වීඩියෝස් වලදී අනිවාර්යෙන් ගෙන බලාපොරොත්තු වෙනවා. ඉතින් අන්තිමට මේ දේවල් ඔක්කොම ඉගෙන ගත්තට පස්සේ වෙබ්සයිට් එක අපි කොහොමද ලේසියෙන් හදන්නේ කියලා මම channel එකෙන් කියලා දෙනවා. ඉතින් මේ දේවල් දැනගන්න ඕන අනිවාර්යෙන්ම channel එක subscribe කරලා අනිවාර්යෙන්ම share කරලා subscribers level 1k ගහන්න අනිවාර්යෙන්ම support එකක් දෙන්න කියලා මම ඉල්ලනවා. Thank you.